අලංකාර ආකර්ශනීය නිවසක් කියන්නේ ඕනෑම කෙනෙකුගේ හීනයක් බලාපොරොත්තුවක් වගේම අරමුණක් කිව්වොත් ඒක නිවැරදි. ඉතින් මේ නිවස ඉදිකිරීමක් විතරක් නොකර ඇත්තටම නිවහනක් කරගන්න නම් ඉදිකරන්නන් අතරින් විශිෂ්ට නිමකරුවෙකු සොයාගන්න එක හැමෝටම තරමක් අපහසු කාර්යයක්. ඉතින් SSC World අපි අද හඳුන්වා දෙන්නේ එවැනි විශිෂ්ට නිමකරුවෙකු වගේම අති දක්ෂ ගොඩනැගිලි ඉදිකරුවෙකු. ඔහු නමින් අමිල ප්‍රදීප් කවිරත්න. නමුත් බොහෝ දෙනා ඔහුව හඳුන්වන්නේ සුරංග කියන නමින්. ඔහුගේ පදිංචිය බේරුවල මොරගල්ල කියන සංචාරක පුරවරය. මේ වන විට ඔහු ඉදරුපියෙ. දැන් ඉතින් මේ කෙටි හැඳින්වීමත් එක්ක අපි බලමු මෑතකදී ඔහු ආරම්භ කර ඇති වැඩපිළිවෙල කිහිපයක්. රටේ පවතින COVID-19 තත්ත්වයත් එක්ක අපට ඔහු සමග පිළිසඳරක යෙදෙන්න බැරි වුණා. ඒ ගැන අපි කනගාටුයි. නමුත් අපිට විශ්වාසයි මේ රූපරාම ඔබට තනිව නිගමනයකට එන්න ඉතාමත් ප්‍රමාණවත් කියලා.